ඔන්න අද සියලු දෙනාම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඔන්න අද මම අපේ පොඩ්ඩෝ ආසම කරන මෂ්රූම් ක්‍රිස්පි එකට හදන්න හිතුවා. ඉතින් මේක ගොඩාක් රසයි. මම ඉස්සෙල්ලාම මේ මෂ්රූම් ටික හොඳට හොදගෙන තියෙන්නේ. මම මේක එකින් එක හොදගෙන හොඳට මිරිකගෙන මෙන්න මේ විදිහට තීරු විදිහට කඩාගත්තා. ඉතින් කියන්න ඕනේ අපේ චූටි බබාලා දෙන්න නම් ගොඩාක් ආසාවෙන් කෑවා. ඇත්තෙම හොඳ ක්‍රිස්පි එකට මේක තියෙන හින්දා ගොඩක් රසයි. ඉතින් අපි මේ බිම්මල් හැමදාම එකම විදිහට කනවට වඩා මේ විදිහට හදලා බලන්න ගොඩක්ම රසයි. ඉතින් මෙන්න මේ විදිහට මම තීරු ටික ඔක්කොම කඩාගත්තා. දැන් අපි බිම්මල් ටික කලවම් කරන්න පුළුවන් විදිහේ ඉඩ තියෙන භාජනයකට දාගමු. ඔන්න දැන් අපි හතු ටිකට එක බිත්තරයක් එකතු කරගමු. ඔන්න දැන් අපි කෝන්ෆ්ලා මේස හැඳි 3ක් එකතු කරගමු. කෝන්ෆ්ලා කියන්නේ බඩගිනිකු පිටිවලට. ඉතින් කෝන්ෆ්ලා ඔයාලට කේක් බඩු කඩවලින් ඉතාමත් අඩු මුදලකින් ලබා ගන්න පුළුවන්. ඔන්න දැන් අපි කහ කුඩු ටිකක් ලුණු කුඩු ටිකක් එකතු කරගමු. ඉතින් ඔයාලට මේ වෙලාවේදී මිරිස් කුඩු ටිකක් ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරගන්න පුළුවන්. ඔයාලා ටිකක් සැරට කනවා නම් ඒ දේවල් දාගෙන හදාගන්න. මම මුලින්ම මිරිස් කුඩු එකතු කරන්නේ නැතුව මේ ටික හොඳට අනා ගන්නවා. චූටි බබාලටත් කන්න ඕනි හින්දා අපි මේ විදිහට හොඳට මිශ්‍ර කරගමු. ඔන්න මේ බිම්මල් ටික පොඩි නොවන විදිහට උඩින් උඩින් මිශ්‍ර කරගන්න. දැන් අපි තෙල් ටිකක් ලිපේ තියාගෙන බිම්මල් එකිනෙක මේකට දාගෙන බෙදගමු. මේකට ගොඩාක්ම දාගන්න එපා. ටිකක් දාගෙන බෙදගමු. ඉතින් වෙනද වගේම මගේ channel එක subscribe කරපු හැමෝටම ගොඩාක්ම ස්තුතියි. ඉතින් මගේ වීඩියෝ එක අද අලුතෙන්ම බලන කෙනෙක් නම් ඔයාලා ගොඩාක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. මගේ වීඩියෝ එක හොඳයි නම් මගේ වීඩියෝ එකට පල්ලෙන් එන රතු පාට subscribe බටන් එක press කරලා ඒකම එන bell icon එක click කරන්න. එතකොට ඔයාලට මම වීඩියෝ එකක් දාපු ගමන්ම notification එක phone එකට ගෙන්න ගන්න පුළුවන්. ඔන්න අපි මේ ටික රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕනේ. ඔන්න දැන් නම් මගේ බිම්මල් ටික හොඳට බැදිලා. ඉතින් මෙන්න මේ වගේ පාටට එනකොට අපි මේ ටික ඉවත් කර ගන්න ඕනේ. ඉතින් මං චූටි බබාලා දෙන්නට කන්න පුළුවන් වෙන විදිහට 3 පාරක් විතර මේ විදිහට දාලා බෙදගත්තා. ඉතිරි ටික මම මිරිස් කුඩු ටිකක් එකතු කරගෙන තමයි බෙදගත්තේ. ඉතින් ඔයාලත් ගම්මිරිස් කුඩු මිරිස් කුඩු එකතු කරගෙන බෙද ගන්න. ඉතින් මම මිරිස් කුඩු වලින් තේ හැන්දක් විතර දාගත්තා. ඉතින් ඔන්න ඔය විදිහට අපි සේරම ටික බෙදගමු. ඇත්තටම ගොඩාක් රසයි මේක. ඒ වගේම මේක බැද්දට පස්සේ හොඳ ක්‍රිස්පි එකට තියෙනවා. ඉතින් ඔයාලට මේක නිකම් වුණත් ආහාරයට එකතු කරගන්න පුළුවන්. අපේ චූටි බබාලා නම් සෝස් එක තමයි මේක ආහාරයට එකතු කරගත්තේ. ඉතින් සෝස් එක ගොඩක් රසයි. ඉතින් ඔයාලට මේකට කරමිච්ච ටිකක් එකතු කරගන්න පුළුවන්. බැදලා ලුණු ටිකක් එකතු කරගන්න පුළුවන්.
බැදලා ඉතින් ඒ දේවල් ඊට පස්සේ මික්ස් කරලා උනත් ඔයාලට මේක කන්න පුළුවන්. ඔන්න ඉතින් අද නම් මම සෝස් එක තමයි මේක ආහාරයට ගත්තේ. ඉතින් ගොඩාක් රසයි. අනිවාර්යෙන්ම මේ රෙසිපි එකත් හදලා බලන්න. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට ගොඩාක් ස්තුතියි.